මම මෙතෙන් එන්නේ නෙවෙයි. මගෙන් ඇහුවාද තිබ්බ ඉස්කෝලවල ප්‍රමාණය අනුව මං කිව්වා මේ දෙක එහෙනම් රංජිත් බඳුන් බණ්ඩාරට විවෘත කරන්න කියන්නේ මං බිබිලේ වැඩික මං විවෘත කරන්නම් කියලා. නමුත් මට කාල වේලාව තිබ්බා මම මේ පාරේම ආපු හින්දා මං කල්පනා කරා මෙතෙන්ටත් ඇවිල්ලා මේකට සහයෝගී අන්තිම වතාවට දීලා ගියා නම් හොඳයි කියලා. අපේ කාලේ ඉවරයි. අපේ කාලේ ඉවර වෙනකොට අපි යන්න ඕන. දේශපාලනේ කියන්නේ රැකියාවක් නෙවෙයි. දේශපාලනේ කියන්නේ කාලෙන් කාලෙට දේශපාලන කුණාටු වෙනවා. ඒ කුණාටු වලට මුහුණ දෙන්න ඕන. දැන් මෙතෙන්ට ආපු ගමන් මගෙන් ජයසිංහ බණ්ඩාර මහත්තයා මට විහිළු කරා. ජයසිංහ බණ්ඩාර මහත්තයා මගෙන් ඇහුවා ඊළඟට මේ මොකද්ද දැන් ගන්න තීන්දුව? දේශපාලනේ කාලෙන් කාලෙට මේවා එනවා. 77 මීට වැඩිය ආවා සම්පත් ජයසූරිය අපේ පැත්තේ ඉන්න පුින්ද දන්නවා. 77 මීට වැඩිය කුණාටු දේශපාලන කුණාටු නෑ සම්පත්. ආවා අපිට. අපි ආවයි මාස 8ට බැහැලා. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සුමේද මහත්තයලා මොනරාගලින් අපි එහෙන් ඇවිල්ලා අපි මේක අරගෙන ගියා. ඒ නිසා කඩේ මුදලාලි පොදු ජන පෙරමුණේ කඩේ ලියන මහත්තයා පොදු ජන පෙරමුණේ වුණාම අපිට අපි බඩු ගන්න යනවා. ඉතින් කඩේට ගියාම ඩිස්කවුන්ට් ඉල්ලනවා. ඈ කඩේ බඩු පොඩ්ඩක් අඩු කරලා දෙනවද කියලා අහනවා. ඈ කඩේ බඩු ඒ මුදලාලිට පුළුවන් විකුණනවද නැද්ද කියන එක කියන්න. පාරිභෝගික අපිට ගන්නවද නැද්ද කියන එක තීරණය කරන්න පුළුවන්. වෙනත් කඩ තියෙනවා නම් ඒ කඩවලිනුත් ගන්න පුළුවන්. එහෙම තියෙනවා. ඉතින් ඒ නිසා කඩේ මුදලාලි කඩේ ලියන මහත්තයා කඩේ අය දැනගන්න ඕන බඩු විකුණනවද පාරිභෝගිකයා කියලා. පාරිභෝගිකයා දැනගන්න ඕන ඒ කඩේ තියෙන බඩු අඩු කරලා ඩිස්කවුන්ට් දීලා ගන්න පුළුවන්ද කියලා බලලා වැඩ කරනවා. සා අපි ඉදිරියට තීන්දුව తీරන ගන්නකොට හදිස්සි වෙලා ඈ අර සුනාමිය එනකොට පොඩ්ඩක් සුමාත්‍රා වලින් සුනාමිය ඇති වෙනකොට භූමිකම්පා ඇති වෙනකොට මුහුද පොඩ්ඩක් ගියා. අපේ මිනිස්සු දෙවුන්දර ඔය මුහුදයින ඉන්න මිනිස්සු දුවගෙන ගිහලා මුහුද අල්ල ගන්න ගියා. මුහුද දැන් අපිට තව ඉඩම් ටිකක් අල්ල ගන්න පුළුවන් කියලා. හැබැයි තව විනාඩි 10කින් ආයේ මුහුද ගොඩට ගලපුවාම මුහුද අල්ලන්න ගිය කට්ටිය මුහුදට ගියා. ඒ වගේ දේශපාලනයේ හදිස්සි වෙලා තීන්දුව తీරන ගන්න බෑ. ඉවසීමෙන් බොහොම අමාරුවෙන් කල්පනාවෙන් තීන්දුව ගත්තම අපිට පලාතට වැඩ කරන්න පුළුවන්. ඌව වෙල්ලස ශ්‍රී ලංකාව මෙන්ම ලෝකයේ ඓතිහාසික පාරිසරික හා දේශගුණික වශයෙන් අද්විතීය ස්ථානයක් දිනාගත් භූමි ප්‍රදේශයකි. එහි නවතම තොරතුරු දැන ගැනීමට අපගේ YouTube ඌව TV channel එක subscribe කරන්න.